පින් එක යනවා. ඔන්න මල්ලි පින් එක මල්ලි 999යිද? පින් එක 999යිද? මේ පබරක් දාන්න මහත්තයා, පබරක් දාන්න. පබරක් දාලා නටන්න. ඒ තමයි හෝමාගම. පපරම සද්දෙට පපරයක් දාලා. හරි. දැන් පින් එක යනවා. ඔන්න මල්ලි පින් එක මල්ලි 999යිද? පින් එක 999යිද? ඒ සින්ඩ මොන හරි කියලා ගහන්න ඕනේ. එකෙන්ම ගහනවා රවුන්ඩ් දෙකටවත් ගහනවනේ. ඔව්. ඊ මුගේ සද්ද නැතුව කියන්නේ මාත් අයියේ. දැන් රඟපානවා සිග්නල් නෑ වගේ. සිග්නල් නෑ, සිග්නල් නෑ. ඒවර මේ මම රඟපාන්නේ නෑ, මම පුවක් යන කන් ගියා පොඩ්ඩක් ඉන්නකො. කැමති එකක් දාන්න එකයි. මේ මහීට රවුන්ඩ් දෙකටවත් ගහනවනේ උඹනේ. පර්සනල් හරි වර්ක් කර දෙක ඕන එක. අයියෝ කමක් නෑ කමක් නෑ, අද දවසම විනාශයි. පින් එක නෑ කියන්න බෑ. සින්න මේ කඩලා හදපන් බං පින් එක නෑ කම. මේ කඩලා හැදුවා නම් කටින් කයිවාරු පුකෙන් අච්චාරුනේ දැන් ගාන්නකෝ. සින්න කන්න දෝ ගහපන්. ගහලා ලිසි මොකද කරන්නේ පල්ලෙහාට යන්න ඕ. ඒක බලාගන්න. මේ ස්කිල් හරිද? සින්ඩා පින් එක තියනවද? ආතල් වැඩි. ආ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. ඒක බං මහීට දාන්නේ නෑනේ. ලියොන් හයි. මහි මේ මහිලගේ නිකන් පූස වගේ බං මහි කුක්කා වගේ බං මහි කෙල්ලෙක්ට මොකක් කියන්න බෑනේ, කෙල්ලෙක්ට පැනලා වීරයෙක් වෙන්න බෑ. ඔයාලා වගේ. අම්මට මූ බලපන්කෝ. ආවා කොහමද එදා කොහමද ඔය ටෝක් එක මේ පටන් ගත්තේ දැන් ටිකකට කලින් ලොකු අම්මගේ මෑ කියලා පටන් ගත්තේ. නෑ මල නෑ මල. ඔන්න ඔබ දාහන් බං තවත් පින් එක යනවා නැත්තම් කියවන්න එපා මෙතන. උඹේ කොහොමද මේ මැච් එකේ ගොඩක් පින් එක යයි. අනේ කාබන් අනේ කාබන් අබුඩාබි සින්ඩයි එක රවුන්ඩ් එකක් හරි ගහගන්න. උඹ ඔටුවෙක් පිටේ යවනවා, ඔටුවෙක් පිටේ. ඔටුවෙක් පිටේ යවනවා ඌ. මේ ඌ ඔටුවෙක් පිටේ යවමු අපි. මට ගහනවා මොකද මේ මල්ලි මං coin සතර තමයි මැදට ගේම් එකට එන්නේ. එපා එපා පව් මට ගහන්න වැඩ කරන්න එපා කොල්ලන්ට. බෑ කිව්වොත් මේකේ පින් එක තියෙන ඈ චීක්ස් වගේ. මේකේ තියෙනවා මේකේ තියෙනවා මේකේ නෑ කියන්න බෑ. මේකේ 50යි ගහන බෝල් එක වදිනවනේ ලෙබිලේ නැතුව වදිනවා වදිනවා. ඔව් ඔව් මේකේ පින් එක. මේ යන් තියෙනවා වගේ තමයි බං පින් එක. පින් එක තියෙනවා, පින් එක මේ තියෙනවා. ඩීමන් නම් එපා ගන්න කොයින්. අර අර ගහන්න. මේ සින්ඩා හොඳට සෙල්ලම් කරනවා ඈ. ගෝනා මුවා පන්නනවද? මුවා ගෝනවා 30 පන්නනවද බං? මේ ඇත්තටම සින්ඩා හොඳට සෙල්ලම් කරනවා මාත් අයියේ. හොඳයි හොඳයි හොඳයි. දෙයින් නැතුව මරුවට. ඔය මූවන් බලන්න. කඳුවයි මටත් කියහන් කොහොම වගේ කතාවක් ජීවිතේට කියන්න. අච්චර අර වැඩේ දෙක අයියා ජීවිතේට කියන්නේ නෑනේ සින්ඩා හොඳට සෙල්ලම් කරනවා කියලා. ඒ වගේ ඔව් කියන හින්දා කියන්නේ බං. එහෙම කියන්නේ. මේ පබරක් දාන්න මාත් අයියේ, පබරක් දාන්න. පබරක් දාලා නටන්න. ඉතින් සංඝය රමිත මේ මහි බොරුවට ගන්න නැත්තම්. ඕක මයි ගහන. අර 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 අර. ඕක ගහන අම්මට. අරු ෆ්ලෑෂ් දාගෙන ආව ඔළුවත් ගලවගෙන ගියේ නේ. අප්පා සිතා අපි නම් හෙල්මට් එක කරුම රෂ් එකට යනකොට අපිට ගහලා ඌ බලන් ඉන්න අපි හීල් වෙන කන් නම්. ඔව්. මේ මට තව අඩි සත්‍යයක් ඒ රිපෙයාර් කරගන්නත් නෑ නා. ආ ඒ බා වෙලාවකට බග් වෙන්න පුළුවන් නේ. එහෙම බග් වෙන්නත් පුළුවන්. ඒකනේ මේ බග් තමයි මට තව අඩි සද්දයක් ඇහෙනවා. ඒ මේ සෙටින් බටන් එක ක්ලික් කරලා ආයෙ බලන්න. මේ ළමයි සින්ඩ රෂ් කරන්නේ නෑ බලන්නකෝ වෝල් එක ගහගෙන පස්සටමයි යන්නේ සින්ඩ. ඉස්සරහට යන්නෙම නෑනේ කෝ. මේ බලන්න. ඌ පස්සේ දොරෙන් යන්න වගේ අහස. මේ ගහ අයියා දුර තියලා ඕන් බලන්න. එක තැනමයි තාම මේ. මොන් දැන් යනවා ටිකක් ඉස්සරහට. නෑ ඕන දැන් ගැහුවා. අම්මා ඕක ගහනවා සින්ඩා අයියා ඕන් බලන්න. ගහ අයියා. නෑ බෑ උට ඉවර නෑ බං මට මේ බෝලක්. නෑ නෑ මයි කෙල්ලෙක් එක ඕක ගහනවා නෑ. කියන චකිතෙන් දැන් ඉන්නේ ඌ. අන්න ඒකයි බං ගහන්න බැරි නැත්තම් මේ මේ හොඳ ගේමක් යනවා සිරාවටම. ලස්සන බැටල් එකක් යනවා. මේ ලස්සන බැටල් එකක් යනවා සිරාවට ඈ. මයි කොල්ලෙක් වගේ තමයි සිරාවට. මේ සිරාවටම සෙල්ලම් කරනවා මයි දෙන්නම හොඳට සෙල්ලම් කරනවා. මයි හොඳට සෙල්ලම් කරනවා. බෝල් ගොඩ බං. ගහපන්. අම්මෝ. මම හිතුවේ අපරාධය ඈ. ටොන් දෙකක් මිස් වුණා ඈ ලස්සන. සින්ඩ මේ වෝල් තාත්ති වගේ නේ අප්පා. ඕක සමහරවිට අමාරු. අම්මෝ පපරේ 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 බඩ ගෑවෙනවා. පපරේ පපරේ. ඔයි ඔයි. ගැම්ම හොඳයි ගැම්ම හොඳයි. සින්දා ගැම්ම අඩේ අඩේ මං ඉතින් වැදුණා කියලා. මං කිව්වේ මහි මේ මහිගේ මූව්මන්ට් බං. ඒ මූව්මන්ට් ඕ. මහි මේ මාර ඔය අඩේ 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 අඩේ. හරි. ඒක මහි අවුලක් නෑ අවුලක් නෑ සින්ඩා වෙල් ප්ලේඩ් සින්ඩා වෙල් ප්ලේඩ්. සින්ඩාටත් කට්ටිය ගහපුවාම මේ පපරයක් දාපන් පව් බං කොල්ලා. අඩේ උගේ පැත්තට කවුරු හරි අප්පුඩියක් වෙන්නේ නෑ කවුරුත් ඔව් බං පව් යකෝ. ඒ රීලෝඩ් රීලෝඩ්. ගහපන්. ඒ ඕක මහි ගහනවා. ඒ ඉවරයි. ඕයි හෙල්මට් නෑ. 43න් ඉතුරුනේ. දැන් කියා එකක් හරි ගහගත්තනේ කියලා. ඒත් යකෝ කෙල්ලෙක් නේ. පින් එක නැත්තම් ස්ක්‍රීන්ෂොට් දාන්න ප්ලීස් ආ. අන්තිම ගහලා ඉවර වුණා කාලේ ඉවර වුණාම කියන්න එපා පින් එක නෑ කියලා. පින් තියෙනවා පින් තියෙනවා පින් තියෙනවා වගේ බං මොල්ල. යකෝ පින් එක දිනිච්චා නම්. අපරාධ අර රියල් වලියක් දියලු රියල් වලියක් දෙන්න ඕන නම් RJ ගේ ඉසුරුගේ දෙන්න ඕනේ බං. ආ. ඒ ඊට වඩා තව එකක් තියෙන සතුයි. ඒ කාගේද? ඒක දන්නේ නෑ මං අප්ඩේට් නෑ. ඒත් වැඩක් නෑ ඉසුරුට හෝමාගම යන්න බෑනේ. මරණ තර්ජන. දැන් මොකක්ද ඒ කේස් එක? හෝමාගම යන්න මරණ තර්ජන. ඌ නිකන් වටපටේ විතරයි බං. ඇයි සිරාට හෝමාගම කියලා පොඩ ඉසුරට ගැව්වොත් කොහොමද නේ? කොහෙද අල්ලගෙන. ඒ සමේ හෝමාගම. පපරෙම සද්දෙට පපරයක් දාලා මචං ක්‍රිකට් මැච් එකක් වගේ බලන්න ඕන මැච් මේ ඔබ බං. හරිද? හරියට හරි හරියට හරි. ඔයි ඔයි ඔයි. ඒකයි ඒකයි ඒක. වලිය අල්ලන්න වලිය අල්ලන්න දැන් මැදට යන්න එපා. සින්දා එන්නේ වලිය මැදට දැන්. කන හරහා මොලේට මගේ වම් කන නිකන් කීන් ගෑවා. ඒක නම් ගෙම්බ පොලේ ගැහුවා වගේ බං. වම් කන ගැහුවා වගේ. වම් කන කීන් ගෑවා ඒක නං. ඒවා එක තැනකට ගහනවා. ඔෂාවයි මයිවයි එකක් ගස්සන්න ඕනේ. ඌ කස්ටම් වල සක්කිලි ගැහිල්ලක් ගහන්න එපා. කවුද? ඌ වෝල් එකේ ඉඳලා ගහන්න එපා. වෝල් එකෙන් එන්නේ නෑ බං. ආ එහෙමද? ඔව් එහෙනම් නැත්තම් කියලා ගහන්න. එන්නේ නෑ වත් එක්ක ගහන්න හරි ගේමක් දෙන්න ඕනේ. මේ ලැබිලි මේ දෙදුරනවා බං. සින්ඩ නෑ. ඊ ඕනේ. හරි හරි. අම්බෝ මං හිතුවේ ඒක මහි. මං නම් හිතුවේ ඒක මහි ගැහුවා තමයි කියලා. හරි හරි. හෙල්මට් එක නෑ. ඔළුව නෑනේ මහත්තයා. ඔළුව නෑ කියන්නේ කීන් ගෑවා කන කීන් ගෑවා ඒකේ. ළමයි මම මොබයිල් මේ PC girl PC live streamers ලගෙන් මම ඒක තමයි ඉතින් දැනට මම ප්ලේයින් දැකලා තියෙන්නේ. ඔව් මමත් එහෙම තමයි. මම මේ අද දකින්නේ නෑ නෑ ඉතින් මේ වගේ ලයිව් දාගෙන ගහන ගර්ල්ස් ඇත්තටම ලංකාවේ ඉතින් හොඳයි නේ. මම මේ ස්පෙක් ප්ලේයින් මං අද දැක්කේ. ලයිව් දාලත් මේ වගේම ගහනවනේ. මේ අපිටත් වඩා හොඳ මේක සාමාන්‍ය අනේ මන් දන්නේ නෑ කියන්න තේරෙන්නේ නෑ මචං. සාමාන්‍ය හරි ඉවරයි. මං හිතුවේ ලයිව් එකේ කොටි අතේ තියන් හිටියා නම් කෙලි ඈ. ආ ආ. හරි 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 හරි. ඔයි කෙලියේ කෙලියේ. වෙනවා කියන්නේ කෙලියේ කෙලියේ. අච්චර ගහලා ඇයි බං මේ? ගො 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 ගො. ස්ටේටස් දැක්කේ නැද්ද? ඌ පතාය පැත්ත නෙමෙයි මාස්ටර් අයියා කොට මොනවද ඕනේ කියලා ඇහුවේ නෑ. කෙල්ලොන්ට කියුට්සුයි ලිප්ස්ටිකුයි අරන් ඇවිල්ලා. අන්න ඒ අයියා තමයි දාලා දීලා තියෙන්නේ ළමයි. මල්ලි මූ පතාය පැත්තට කිලෝමීටර් 60 ගානක් දුරින් ගිහින් තියෙන දුකේ බෑ මං. අපරාධය ඈ විසි. ගිය එකටත් අප ගිය එකටත් අර කෝ? මේ ඌ නැද්ද බං බැක් වෙලාද? ඔව් බං. මේ මූ නෑ මූ නෑ. කොහෙද බෑ කනෙක්ෂන් නෑ කියලා. බොරුවට බොරුවට රවුටරේ ඔෆ් කරා. දැන් බොරු එන එන බයිලයක් දැන් ඈ. එන බයිලයක් ගන්නවා දැන් ඈ. දැන් කියයි අකුණක් ගැහුවා කියයි හෙන ගැහුවා කියයි. ඔව් ඈ ලැප් එකේ මදර් බෝඩ් එක ගියා කියයි ඈ. දැන් ඔව් මහි ඔකට ඩිස් එකක් ගහලා තිබ්බම සින්ඩගේ මූණ. චික්කේ අයියෝ සින්ඩා. සින්ඩට වෙච්ච දෙයක්. එකට හතයි ඈ එකට. සින්ඩට වෙච්ච දෙයක්. අඩෝ ලැප් එක ඕෆ් කරලා දුවන්නම ගහලා බා. සින්ඩා මැච් එක ඉවරයි ඔන් කරන්න රවුටරේ. සින්ඩා මැච් ඒ මොකේද මේ? රවුටරේ ඔන් කරන්න. අයියෝ. හරි හරි වගුල් තමයි වෙන්නේ දැන්. ඔන්න දැන් තව ටිකකින් සිග්නල් එනවා යන්න. මේ ඔය වගේම සිද්ධියක් අලව්වෙත් ඔය වගේම සිද්ධියක් වුණා ඈ..